3, 2, 1, action! Right, ඉතින් අද අපි නැනෝටෙක් එකේ ඉන්නේ. තව බිල්ඩ් එකක් කරන්න. ඉතින් මේ බිල්ඩ් එක මම ගාව තියෙන දේවල් ටික බිල්ඩ් එක ටිකක් කරලා තියෙන්නේ. ඉතින් මේ බිල්ඩ් එක දිගන නෝරිනුත් ටිකක් එහා දිගනට යන බිල්ඩ් එකක් මිස්ටර් අජිත් තමයි මේක යාගේ ඩිසයින් වැඩවලට හදා ගන්න ඕනේ කියලා කිව්වේ. ඉතින් කොහොමදත් මම දේවල් ටිකක් සජෙස්ට් කරා තියෙන බජට් එකත් එක්ක. මොකද මේ වෙනකොට COVID-19 නිසා ප්‍රයිස් ටිකක් වැඩි වෙනවා දවසෙන් දවස වගේම ස්ටොක්ස් තියෙන දේවල් නැති වෙනවා. ඒ කියන්නේ දැන් ඕගොල්ලන්ට පේනවා ඇති මේ වීඩියෝ එක රෙකෝඩ් කරද්දී අපි ගාව ඒ කියන්නේ නැනෝටෙක් ෂොප් එකේ මේ වෙනකොට ගොඩක් දේවල් ඉවර වෙලා තියෙන්නේ. ඉතින් ඒ දේවල් එක්ක මම දේවල් ටිකක් සජෙස්ට් කරා එයාගේ බජට් එකට. නමුත් එයාගේ අදහස තිබ්බේ හදන එක එක සැරේ පවර්ෆුල් එකකට යමු කියලා. ඩිසයින් සොෆ්ට්වෙයාර්ස් විශේෂයෙන්ම වෙක්ටර් බේස්ඩ් ග්‍රැෆික්ස් වලට සෑහෙන වැඩ කරනවා කියලා කිව්වා. ඉතින් මගේ සජෙෂන් එකුනේ Intel එකකට යමු කියලා. බජට් එක ටිකක් අඩුවෙන් තියාගන්න පුළුවන්. ඒ වගේම ග්‍රැෆික් කාඩ් එක GT 1030 වගේ එකක් ගියා නම් එයාට ඇති. Intel i5 එකක් දාලා. I think ඊට පස්සේ ආ කිව්වා නෑ Ryzen එකකට යමු. ඉතින් අපි Ryzen 5 3600 එකක් මෙතනදී පාවිච්චි කරන්නේ. ඒ වගේම තමයි GTX 1650 කාඩ් මේ සජිත් quotation එක හදද්දී ඉවර වෙලා තිබ්බේ. ඉතින් ඊට පස්සේ අපි මේකට ගත්තා GTX 1650 සුපර් කාඩ් එක. ඉතින් මේ ටික තෝරගත්තා. ඉතින් මෙහෙමයි. graphic designing කියලා කිව්වම ඔයගොල්ලෝගේ වැඩ කරන softwares එක on board graphic තියෙන system එකක් බොහෝ දුරට ප්‍රමාණවත්. නමුත් ඔයාලගේ complexity එක වැඩි වෙන්න ඒ spec ටික උඩට යනවා. ඉතින් මෙතනදී මිස්ටර් අජිත් එයාට කැමති කියපු 6 core 12 thread CPU එකක් මේක video rendering වලට එහෙම වුණොත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් vector graphic වලට යනවා නම් ඉතාමත් සංකීර්ණ දේවල් දක්වා මේකෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතාමත් හොඳ ප්‍රොසෙසර් එකක්. ඉතින් ඒ දේවල් එක්ක එයාට 110R වැඩි පාට අවශ්‍ය නැහැ කියලා කිව්වා ඩිසයිනර් කෙනෙක්. ඉතින් 110R කේසින් එකක් ගත්තා මෙතනදී අපිට පුළුවන් මේ වෙනකොට තියෙන දෙයක් තමයි ගොඩක් අලුතෙන් එන කේසින් වල DVD ROM එකක් දාන්න බෑ. ඉතින් මේ 110R එකේ ඒ පහසුකමක් තියෙන කොහොමද එයාට DVD ROM එකක් අවශ්‍ය නැහැ කියලා කිව්වා. ඉතින් අපි ටක් ගාලා බලමු බිල්ඩ් එක වෙන්නේ කොහොමද කියලා. මේක දිගනට යවන බිල්ඩ් එකක්. Right, ඉතින් කේසින් එක මම ඉස්සෙල්ලා කිව්වේ DVD ROM එකක් නැහැ කියලා නෑ. මේකට DVD ROM එකක් තියෙනවා. DVD ROM එකක් යන්න ඕනේ. ඉතින් ඒක තමයි මේක තෝරගන්නේ. ඒ වගේම low profile RGB මොකුත් ඕනේ නැහැ කියලා කිව්වා. ඒ නිසා මේක තෝරගන්නේ. ඉතින් කේසින් එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති ඉස්සරහා මේක ගලවගෙන තියෙනවා. වැඩිපුර ෆෑන් එකක් අපි ෆික්ස් කරන් තියෙනවා. විශේෂයෙන්ම හાર્ඩ් එක පැත්තට එයා ෆ්ලෝ එකක් ඕනේ. මැෂින් එකට ඉන්න එකක් අවුට් එකක් තියෙන එක්සෝස්ට් එකක් තියෙනවා. ඒ වගේම මම පවර් සප්ලයි එක මවුන්ට් කරගෙන තියෙන්නේ මේ වෙනකොට Corsair CV450 එක කේබල් රවුටින් ටික සහ මේ ඇසෙම්බලි එක දැන් අපිට අපේ කේසින් එකට දාන්න තියෙන්නේ.
right ඉතින් අපි build එක කරගෙන ඉවරයි. අපි බලමු ටක් ගාලා දේවල් ටික. අපේ 3600 CPU එක motherboard එක ඒ වගේම තමයි අපි order කරද්දී අතරම RAM එක 16GB sticks දෙකක් විදිහට තමයි අපි order කරේ. නමුත් build කරන වෙලාව වෙද්දී ඒ 16GB ඉවර වෙලා තිබ්බා. ඉතින් ඒ වෙනුවට අපි single stick RAM එකක් දාගෙන දෙනවා 16GB single stick එකක්. ඉතින් මම ඊට කලින් කියලා තියෙනවා RAM එක සාමාන්‍යයෙන් ඔයාලගේ සිස්ටම් එකේ 16යි නම් ඔයගොල්ලෝ දන්නවා නම් 16GB තමයි ඕන වෙන්නේ කියලා ඔයගොල්ලන්ට පුළුවන් sticks දෙකක් දාගන්න. එතකොට එතනදී 10%ක් 15%ක් වගේ උපරිමයක් performance වැඩි වෙනවා සාමාන්‍යයෙන් ගේමින් වගේ දේවල් වලදී. එහෙම නැත්නම් memory intensive දේවල් වලදී. ඉතින් මේක යන්නේ graphic designing වලට build එක. මෙතනදී ලොකු ප්‍රශ්නයක් නැහැ. මොකද අපි XMP on කරලා මේක 3200 දක්වා වැඩි කර ගන්නවා. ඉතින් ලොකු issue එකක් නැහැ. 10%ක 15%ක යම් සමහර selected applications වලදී ඔයගොල්ලන්ට boost එකක් බලා ගන්න පුළුවන්. නමුත් stocks වල ප්‍රශ්නෙත් එක්ක අපි single stick එකකට ගියා. ඒ වගේම තමයි අපේ 1650 super graphic card එක අපි install කරන් තියෙනවා. ඒ වගේම තමයි මේ build එකට අපි ගත්තේ SSD එකක් 512GB SSD එකක්. ඉතින් මෙතනදී Mr. අජිත් ගාව තියෙනවා කියලා කිව්වා. එයාගේ hard drives දෙකක්. එයා ඒ දෙක පාවිච්චි කරයි. ඒ වගේම තමයි SSD එකක් ගද්දි ඔයගොල්ලන්ට M.2 එකකට යන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ SSD එකකට යන්න පුළුවන්. ඉතින් මේක SATA වලින් connect වෙන SSD එකක්. මෙතන තියෙන දේ තමයි සාමාන්‍යයෙන් අපිට තියෙනවා M.2 එකේ NVMe කියන එක. ඒකෙදී අපිට power cable එකක් ඕනේ නැහැ. SATA cable එකක් ඕනේ නැහැ. නමුත් මේකෙදී සාමාන්‍යයෙන් ඊට සාපේක්ෂව අඩු ගානකට අපිට ඒ performance ම ගන්න පුළුවන්. ඉතින් මේක ඇවිල්ලා normal M.2 SSD එකක් වගේම තමයි NVMe නම් තමයි වෙනස් වෙන්නේ. ඉතින් මේ ගැන ඔයගොල්ලෝ දන්නේ නැත්නම් ඒ කියන්නේ SSD එකේ තියෙන M.2 ඒ වගේම NVMe ගැන ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන link එකකින් ගිහින් මම ඒ ගැන කරපු වීඩියෝ එක බලන්න. ඉතින් PC එකේ අන්තිම දේවල් ටික assembly ටික අපි ඉවර කරමු. right අපි Mr. අජිත්ගේ PC එක build කරලා ඉවරයි. ඉතින් අපි බලමු මොන විදිහටද ඉවර කරගෙන තියෙන්නේ කියලා. cable management එක ඉතින් මෙතන තියෙනවා 8 pin EPS connect එක. ඒ වගේම අපි SSD එක මෙතනට mount කරගත්තා. පල්ලෙහා rack දෙකක් තියෙනවා hard drive දානවා නම්. මේ පැත්තේ මේ විදිහට තමයි cable management එක ඉවර වෙන්නේ. ඒ වගේම මේකේ DVD ROM එකක් තියෙනවා. ඒක දාගෙන තියෙනවා. ඒ වගේම කේසින් එක ඇතුලේ අපේ graphic card එක ඒකේ connect එක ඒ වගේම හැම දෙයක්ම ඉවර කරගෙන තියෙනවා. ඉතින් දැන් තියෙන්නේ Windows දාලා මේක ඉවර කරන්න. ඒ වගේම මේක දිගනට කුරිය කරන්න. ඉතින් ඔයාලගේ build උත් මේ විදිහට කරගන්න පුළුවන්. call එකක් දෙන්න දැන් screen එකේ තියෙන number එකට. ඉතින් thank you කියලා කියනවා Mr. අජිත්. එච්චර දුර ඉඳලා අපිව සම්බන්ධ කරගෙන PC Guide LK එකෙන් එයාගේ build එක කරගත්තට විශ්වාසවන්තව ඔයාලගේ හැම build එකක්ම කරලා අපිට එවන්න පුළුවන්. හම්බෙමු තවත් වීඩියෝ එකකින්. ප්‍රදර්ශන මම අජිත් කතා කරන්නේ තෙල්දෙනීට වාගේ PC build එක මට හම්බ වුණා. ඒකට thank you කියලා කියන්න ඕනේ. මම ගැන කියන්නම්. පදිංචි තෙල්දෙනී මම ડોක්ටර් කෙනෙක්. තාක්ෂණය ගැන යම් උනන්දුවක් තියෙනවා. අනිත් එක තමයි මම විනෝදාශයක් විදිහට ෆොටෝග්‍රැෆි කරනවා. මට ඇත්තටම ඕන වුණේ මේ ෆොටෝග්‍රැෆි වලට ගැලපෙන විදිහේ බිල්ඩ් එකක් කරගන්න. ඒක නිසා තමයි මම ඔයත් එක්ක සම්බන්ධ වෙලා ඒ ගැන කතා කරලා බිල්ඩ් එකක් කරන්න හිතුවේ. අනිත් කාරණේ තමයි මම අඳුනාගත්තේ ඇත්තටම මගේ YouTube channel එකෙන් ෆොටෝග්‍රැෆි ගැන දේවල් YouTube එකකින් බලනකොට හම්බෙන් වගේ මේ මීට මාස 7-8කට කලින් වගේ තමයි හම්බුනේ. ඒ අනුව තමයි හිතුවේ මාත් වාගෙන් බිල්ඩ් එකක් කරගන්න ඕනේ කියලා. YouTube channel එක බලනකොට තේරුම් දෙයක් තමයි හොඳ දැනුමක් තියෙනවා. දැකීමෙන් කරලා දෙයක් කරන්නත් පුළුවන්. හැබැයි දැනුමත් එක්ක එකතු වෙලා දෙයක් කරන්නත් පුළුවන්. ඉතින් වඩා හොඳ සාර්ථක දේ තමයි, ගැළපෙන දේ තමයි දැනුමක් තියෙන කෙනෙක් අත්දැකීමුත් එක්ක කරන දෙයක ලැබෙන ප්‍රතිඵලය. ඒක නිසා ඒ දෙකම තියෙන නිසා තමයි මම ඇත්තටම තෝරගත්තේ. ඉතින් එහෙමනම් ආයෙත් thank you කියලා කියනවා.
මේ PC බිල්ඩ් එක මට අවශ්‍ය විදිහට හොඳට කරලා කුලිය කරලා ගෙදෙට්ටම යවපු එක ඉතාම ඉක්මනින් PC බිල්ඩ් එක කරලා දුන්නට අමතරව මට හිතෙනවා සමහරට ඊටත් වැඩිය thank you කියලා කියන්න ඕනේ YouTube channel එකට. ඒ හරහා මට ලබා දුන්න දැනුම සම්බන්ධයෙන් වාගේ ඉදිරි කටයුතු සාර්ථක වෙන්නත් කියලා ප්‍රාර්ථනා කරනවා. එමනම් බොහොම ස්තුතියි. මම අජිත් අබේසේකර තෙල්දෙනි. Thank you very much.